ආයිබෝවන් සුබ දවසක් ක්‍රිය මැදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට ඔබ වෙනුවෙන් අපි අද අරන් අවිල්ලා තියෙන්නේ Bajaj 2 stroke 3 රෝද රථයක් 2005 වර්ෂයේ නිෂ්පාදනය කරලා ලියාපදිංචි කරලා තියෙන මේ 3 wheel එක 4 stroke 3 රෝද රථයක තියෙන බොහෝ අංගයන් එකතු කරලා modify කරලා තියෙනවා. අලුතින්ම paint කරලා seat ගහලා tent එක ගහලා අලුත්ම ටයර් වගේම බැටරියක් එකතු කරලා තියෙන මේ තිරෝධ රථේ එන්ජින් එක බෝඩි එක ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලායි එහිමිකරු අපිට දැනුම් දුන්නේ. මේ රථේ තියෙන්නේ මේගමුව කදිරාන ප්‍රදේශයේ. අලුතින්ම බොහෝ අංගෝපාංග එකතු කරලා සුපිරියටම හදලා තියෙන මේ තිරෝධ රථයට ලක්ෂ 6 මාර්ග පමණ ෆිනන්ස් පාසුකම් ලබා ගන්න පුළුවන්. මෙහි සම්පූර්ණ මිල ලෙස සඳහන් වෙන්නේ ලක්ෂ 7යි. තිරේ දිස්සෙන අංකයෙන් හිමිකරුවම් දලා මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක් සියලුම දෙනාට.